කණගාටුදායක කාරණාව මුලේ වසර දෙකක් තුළ හැම දුප්පත් පවුලකටම වෙන් කරපු ඒ මහා මුදල් සම්භාරය පුංචි පුංචි කෑලිවලට කඩලා සමෘද්ධි ව්‍යාපාරය හැටියට සොච්චම් මුදලක් ලබා දුන්නා දුප්පත්කම තුරන් කරන්න. එයින් සිදු වුණේ අපේ රටේ ජනතාව දුප්පත්කමින් මිදෙනව වෙනුවට දීර්ඝකාලීන යැපෙන්නන් බවට පත් කරන. නමුත් කාලයක් පුරාවටම මේ වැඩසටහන ක්‍රියාත්මක කිරීම තුළ සමෘද්ධි වැඩසටහන අද සමාජගත වෙලා තිබෙනවා. ගරු දයාගමගේ ඇමතිතුමා එතුමා මේ සමෘද්ධි ව්‍යාපාරයේ සැබෑ තත්ත්වය මේ මාස කිහිපයක් තුළ අවබෝධ කරගෙන අලුත් ක්‍රමවේදයකට මේ සමෘද්ධි වැඩසටහන ක්‍රියාත්මක කරන්නට කටයුතු කරා. ගියාන්දු ඕගොල්ලන්ග නෙවෙයි හැමෝම නැවැත්තුවා. එදා ජෙනරල් සරත් ෆොන්සේකා මැතිතුමා කිව්වා රුපියල් 10000ක් රජයේ සේවකයන්ගේ වැටුප් පෙඩිකන්න වෙයි කියලා. එතකොට මහින්ද මහත්තයා මොකද කිව්වේ? අනේ ආම්දුරුවනේ මට නම් බුරු කියන්න පුළුවන් කමක් නැහැ. මම රුපියල් 2000ක් දෙන්නම් කියලා කිව්වා. එතුමා ජනාධිපති වෙලා රුපියල් 2000 දුන්නෙත් නැහැ. රාජ්‍ය සේවකයන්ට රුපියල් 10000කින් වැටුප් පෙඩිකරෙත් අපේ ආණ්ඩුව ඇවිල්ලා අපි කවුරුවත් බුරු කියන්නේ නැහැ. තව අවුරුදු කීපයක් යනකොට 26 25 වෙනකොට අපි අනිවාර්යයෙන්ම පොහොසත් රටක් හදනවා. ඒ පොහොසත් රටේ උඩම ඉන්න ජීව නාලිය වෙන්නේ මේ දිරියෙන් නැගිටින තමුන්නාන්සේලා කියන පණිවිඩය මුළු රටටම ලබා දෙන්න. අවුරුදු 25කට පස්සේ එක්සත් ජාතික පාක්ෂිකයන්ට සමුද්‍රිය ලැබෙන මොහොතක් මම මෙහෙම කියන්නේ දේශපාලන කතා කරන නෙවෙයි. රණසිංහ ප්‍රේමදාස ජනාධිපතිතුමා 91 අගභාගයේ එතුමා ලංකාවේ ජනසභිය ක්‍රියාත්මක කරන මොහොත මට අද වගේ සිහිපත් වෙනවා. එතුමා සියලුම ප්‍රාදේශීය ලේකම්වලට උපදෙස් දීලා ඒ ජනසභිය ලබා දෙන්නේ ඒ ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයට මුළු ලංකාවේම එක දවසක එක වේලාවට සමුද්‍රිය ලබා දුන්න හැටි මට මතකයි.